ආයිබෝන් කියලා පිළිගන්නවා VIP Geek Show YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකකින්. ඉතින් අද නම් හිතාගෙන ඉන්නේ ලෝකමේක එපිසෝඩ් එකක් නම් ගේන්න නෙවෙයි. ඉතින් අද ගියා දෙන්න යන්නේ thumbnail එකේ ඔයගොල්ලෝ දැකපු රූපේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ කාටුන් රූපේ හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Play Store එක open කරගන්න. ඇත්තටම කියනවා නම් Apple user කෙනෙක්ට නම් ඒගොල්ලන්ගේ App Store එක තියෙනවා. ඉතින් Huawei user කෙනෙක්ට නම් ඕගොල්ලන්ගේම App Gallery එක තියෙනවා. ඉතින් සාමාන්‍ය Android කෙනෙක්ට නම් Play Store එක තියෙනවා. ඉතින් අපි Play Store එක open කරගෙන බලමු මෙන්න මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ search bar එකේ ඔයගොල්ලෝ search කරගන්න ඕනේ ටූන්.me කියලා. ඉතින් මම ටූන්.me කියලා ගහනවා. ඉතින් ඊට පස්සේ සර්ච් කරන්න ඕනේ ඕගොල්ලෝ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මම මේ වෙනකොටත් ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මම මෙතන ඕපන් දෙනවා. ඉතින් ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරලා ඕපන් දෙන්න. මම ඕපන් දෙනවා මේ අවස්ථාවේදී. ඉතින් ඊට පස්සේ ටූන්.me කියලා වැටලා ලෝඩින් වෙනවා. ඉතින් ඊට පස්සේ ටූන් ඉෆෙක්ට්ස් කියන ගිහිල්ලා ඕගොල්ලෝ එනවා මේගොල්ලෝ Pro version එකක් දෙනවා. ඉතින් මෙතන අපි ඒක කට් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ trending කියලා තියෙනවා. ඊට පස්සේ top කියලා තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු. ඊට පස්සේ recent කියලා තියෙනවා. ඉතින් අපි හදපු ඒවා තමයි recent කියන්නේ. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන top කියන එකට ගිහිල්ලා ඕගොල්ලෝ පල්ලෙහාට යන්න ඕනේ. yellow color එකට මෙන්න මේ වගේ background එකත් එක්ක cartoon රූපයක් තියෙනවා. එන්න ඒක දෙන්න ඕනේ ඕගොල්ලෝ. ඊට පස්සේ ඕගොල්ලන්ගේ රූපයක් දෙන්න ඕනේ මෙතනට. ඉතින් මම මෙන්න මෙතනින් රූපයක් දෙනවා මගේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඊතලේ ඔබන්න ඕනේ ඕගොල්ලෝ. ඇඩ් දෙනවා ඒවා ක්ලෝස් කරන්න ඕගොල්ලෝ. ඉතින් ප්‍රොසෙසින් වෙනවා. ඕගොල්ලන්ට මෙන්න මෙහෙම තමයි දිස් වෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මෙහෙම යන්න ඕනේ මේ පැත්තට. ඊට පස්සේ ඕගොල්ලන් බලාගෙන මේකේ හවත් තියෙනවා. අර ඉස්සෙල්ලා තිබුණ ෆොටෝ එකම මෙන්න මෙතනක් තියෙනවා. එන්න ඒක ඔබන්න ඕගොල්ලෝ. හරි ඉතින් ප්‍රොසෙසින් වෙලා මෙන්න මෙහෙම තමයි පේන්නේ. ඉතින් ඕගොල්ලන්ට අපේ ස්කින් එක සුදු කරගන්න ඕන නම් මෙන්න මේක තමයි ඔබන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ දුන්න රූපේ මෙන්න මෙතන උඩින්ම බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ එන්න ඒක ඔබන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතනින් ස්කින් එකේ පාට සිලෙක්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම මෙන්න මේක දෙනවා. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ තමයි බලාගැනීමේ හැකියාවක් තියෙන්නේ අපේ පික්චර් එක. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන හරි ලකුණ දෙන්න ඕගොල්ලෝ. ඉතින් උඩ notification එකකුත් එනවා අපිට processing කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන T අකුර ඔබලා ඕගොල්ලන්ට text එකක් දෙන්න පුළුවන්. ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ නමක් තියෙනවා නම් එහෙම දෙන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන උඩ තියෙන තිත්තුන ඔබන්න එක. ඉතින් තිත්තුන ඔබුවාම save to device කියලා එනවා. එන්නේ save to device කියන එක ඔබන්න. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන WhatsApp, Gmail කියලා ඕගොල්ලන්ට බලාගැනීමේ හැකියාවක් තියෙනවා. download කියලා බටන් එකක් තියෙනවා. එන්නේ download කියන බටන් එක දෙන්න නැතුව මෙන්න මේ watermark එක උඩ touch කරන්න. ඉතින් ඊට පස්සේ not now කියන එක දෙන්න ඕගොල්ලෝ. ඉතින් ඊට පස්සේ yes දෙන්න. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතන short ස්පොන්සර් වීඩියෝ එකක් බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේක බලලා තමයි watermark එක remove කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන yes කියලා දෙනවා. ඉතින් අපිට මෙන්න මේකේ watermark එක remove කරගන්න ඕන නම් ඒ වීඩියෝ එක බලලා ඉන්න වෙනවා. ඕගොල්ලන්ට විනාඩි 20ක කාලයක් මේක වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට වීඩියෝ එක කට් කරලා ඕගොල්ලන්ට මෙන්න මේ watermark එක remove කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මෙතන download කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ skip දෙන්න. රේට් කරන්නලු ඒගොල්ලන්ගේ ඇප් එක. ඉතින් ස්කිප් කරලා ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කියන බටන් එක දෙන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි ඕගොල්ලන්ගේ ගැලරි එකට ඕගොල්ලන්ගේ මෙන්න මේ හදාගත්තු ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ලේසියෙන්ම.
ඉතින් මේ වගේම තවත් වැදගත් වීඩියෝ නරඹන්න මගේ YouTube channel එක subscribe කරලා ඊට හැපැත්තින් තියෙන bell icon එකේ all කියලා දාගන්න කියලා මම ආරාධනා කරනවා ඕගොල්ලන්ගෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඉතින් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉස්සරහටත් හම්බ වෙමු.